ගායිස් පොඩ්ඩක් සමා වෙන්න, අපි මේ වීඩියෝ එකේ කියන එක ඇහෙන්නේ නෑ. ප්‍රැන්ක් එකක් කරන හන්දා පොඩ්ඩක් හිමීට කියන්න එපා, ඇහෙන්නේ නැති වෙන්න. ඒක හන්දා ගායිස් මේ අද මේ අපි කරන්න යන්නේ මේ වොයිස් කට් එකක් දාන්න. අපි වොයිස් කට් කියලා උඩින් දාන්නම්. මේ ඇහෙන්නේ නැති හන්දා ඒ ගායිස් ඔයගොල්ලන්ට හොයාගන්න බෑනේ. එතකොට මේ අපි අද කරන්න යන්නේ ශශින්ට තේ වලට ලුණු දාලා දෙන ප්‍රැන්ක් එක. ප්‍රැන්ක් එකේ සෙට් වෙමු. ගායිස් අපි මේක නම් ලිපේ තියන් තියෙන වතුර එක නම්. ඒන අපි මේ තේ එක හදන් සෙට් වෙමු. ගායිස් අපි වතුර එක තුනක ඉන්නේ මේ තේ එක හදන්න ගායිස්. මේ ශශින් ඉන්නවා. අපි ශශින්ට දීලා බලමු තේ එක හැදුවට පස්සේ අපි මං හදපු පළවෙනි තේ එක රහද කියලා බලන්න. ඉතින් ගායිස් එහෙනම් අපි තේ එක හදන එක සෙට් වෙමු. ඉතුරු වෙන්නේ නෑ තාම. ඉතුරු වුණාට පස්සේ හදමු. ඉතින් ගායිස් අපි රහට හදපු තේ එක මෙන්න මේ අයුරින් දාගන්නවා. හොඳට හෝදලා බලලා ගත්තේ කෝප්ප. මේ ආයි ලස්සනට දානවා ගාන පොඩ්ඩක් දාපු මේක. හරි. ගා. ඉතින් ගායිස් අපි කලින් හදපු තේ එක නිකන් ලිස්ට් පොල් වගේ. ගන්න අපි මේ අලුත් එකක් හදන්න පටන් ගත්තා. මේ ගායිස් අපි හදමු තේ එක. වතුර දාගත්තා එහෙනම් අපි සීනි දාගෙන සෙට් වෙන්න. So much later that the old narrator got tired of waiting and they had to hire a guys අපි දාගෙන තියෙන්නේ තේ ටික. තේ කොළ පොඩ්ඩක් දාලා හදාගත්තු තේ එක. ඉතින් අපි ගායිස් මේ අපේ පළවෙනි තේ එක හදන්න නෑ, පළවෙනි තේ එක නෙමෙයි. කලින් හදපු තේ එක මේ මොනවද මේ දිෂ්ට මෝඩ් වගේ වුණා. ඒ හන්දා අපි මේ සීනි ලුණු මේ සීනි ලුණු මේ සීනි. ඉතින් ගායිස් එහෙනම් අපි මේ සීනි දාගත්තා මෙන්න මේ ඇවිත්. ඔන්න එහෙනම් අපි දිය කරගමු. ගායිස් ඔන්න අපේ තේ එක හැදෙනවා. ඊළඟට තියෙන්නේ අපේ කාටද මේ රුවන්න තියෙන්නේ සසෙන්ට. ඉතින් ගායිස් මේ තව තේ කොළ පොඩ්ඩක් මදි වෙයි. අපි දාගමු තේ කොළ පොඩ්ඩක් දාගමු. හරි මොනේද? ගායිස් අපි අපේ පිටි එක මේ තේ එක නම් පොඩ්ඩක් ඇඹරුණා ගායිස්. ඉතින් අපි මේ පිටි එකක් හැදුවා මේ. මේ පිටි එකක් තේ එකක් හැදුවේ. ඉතින් ගායිස් එහෙනම් අපි යමු අපේ සසෙන්ට මේ මං හදපු පිටි එක දීලා බලන්න. ගණන් ගන්න එපා ගායිස්, කළුවරයි. සසෙන්! ඕ! තේ නෑ බං. පිටි තියෙන්නේ. පිටි තියෙන්නේ පිටි එකක් හැදුවා. අපි හදපු අපේ තේ එකක් හැදුවා. මං හදපු පළවෙනි තේ එක කියන්නේ. ඒ පෙන පෙන වගේ තියෙන හන්ද පොඩ්ඩක් ගණන් ගන්න එපා. පිටි තියෙන්නේ. පොඩ්ඩක් දීලා බලන්න. ඒ මොනවද? පිටි තියෙන්නේ. පිටි තියෙන්නේ. ඔය කබීර ගලුවේ තියන්නේ. මුකුත් හැදෙන්නේ නෑ. උඹලා රෙකෝඩ් කරා? රෙකෝඩ් කරනවා වීඩියෝ කරන් බලන්න මං කරා හැදුවේ ආයේ සීනි දාලා. සීනි වැඩි වුණොත් දැන් බලහට මේ මුකින් ආපහු බොරු කියන්නේ. දීලා බලන්න. සීනි ඉවිලා තියෙන්නේ, ඉවිලා තියෙන්නේ. ඒ බාබා. උඹත් එක්ක තරහයි මං හදපු පළවෙනි වීඩියෝ එක බොන්න නැත්නම් වැඩක් නෑ උඹ. ඊයා ඊයා කෝ ලුණු නේ. අපේ ප්‍රැන්ක් එක හරි ගායිස් අස ඉන්න දුන්න ඊයා ප්‍රැන්ක් එක. බලන්. ඉතින් එහෙනම් ගායිස් අපි ඊළඟ ව්ලොග් එකෙන් සෙට් වෙන්න. තෙන් මොකෝ වෙන්නේ මගේ තේක රහයිද? ඈ අඩෝ තේක රහයිද? ඒ තේක රහයිද? අඩෝ අම්මෝ.